අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්නේ බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොන වගේද කියලා. ඒ සියල්ලටම කලින් පොඩි මතක් කිරීමක් කරන්න ඕන. පොඩි රිසර්ච් එකක් ඕගොල්ලන්ගේ අදහසක් දැනගන්න ඕන. වීඩියෝස් මෙතෙක් කල් කරපු අපි වීඩියෝස් 3 වෙනුවට එක වීඩියෝ එකක් පමණක් දවසකට පබ්ලිෂ් කිරීමේ අදහසක් මගේ තියෙනවා. එතකොට ක්‍රිප්ටෝ ස්පේස් එකේ ඒ වෙනකොට තියෙන සමස්තය ඉතාම සංක්ෂිප්තව හැබැයි ගොඩාක් තොරතුරු කැටි කරලා විනාඩි 15ක විතර වීඩියෝ එකක් විදිහට දෙන්න. ඉතින් අද දවසේ මම මේ විදිහේ වීඩියෝ එකක් තමයි කරන්නේ. ඉතින් ඔයාගේ අදහස් දෙන්න YouTube community එකට අවශ්‍ය විදිහට මම කැමතියි ඒක ප්‍රොවයිඩ් කරන්න. නමුත් ගොඩක් දෙනාගේ ඉල්ලීමක් තිබ්බා වීඩියෝස් 3ක් වැඩි. ඒ නිසා වීඩියෝස් 3ක ගොඩක් එක්ස්ප්ලেইন කරන්න නැතුව එකකට කෙටි කරලා දෙන්න කාලය හැමෝටම වැදගත් නිසා කියලා. ඉතින් ඒ ඉල්ලීමට කන්දීමක් විදිහට තමයි මේක කරන්නේ. ඉතින් වගේම දැන් ඔයාගේ අදහස් උදාහරණ සමතක කරන්න එපා, පහලින් ලියන්න. ඔයාගේ YouTube community එක අවශ්‍ය විදිහට තමයි අපි හැම වෙලෙම මේ ප්‍රොවයිඩ් කරන්නේ. ඒ නිසා ඔයාගේ කමෙන්ට්ස් ඉතාම වැදගත් බව මතක තියාගන්න. ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ලයික් එකක් දාලා කමෙන්ට් එක දාන්න. channel එක subscribe කරලා නැත්නම් ඒකත් කරගෙන යන්න අමතක කරන්න එපා. මම මේ පෙන්නපු chart එක අමතක වෙන්න කලින් කියාගෙන යන්නම්. මේක තමයි Patreon එකේ ඉරිමේ මේක Twitter එකේ මම share කරපු free trade එකක් ඔයගලන්ට Pepe එකේ අද දවසේ profit target එක reach වුණා. ඒක නිසා මම ඒක මතක් කරන්න හිතුවා. ඒ නිසා Twitter එකට සම්බන්ධ වෙන එක අමතක කරන්න එපා. අපි මේකේ Solana trade එකකුත් share කරා. මට මතක විදිහට Solana එක නම් තාම යමින් තියෙනවා. Solana එක තාම profit target reach කරලා නැහැ. තාම almost break even. ඉතින් මේ ට්‍රේඩ් එකක් දැනට අසාර්ථක නැහැ. දැනට ට්‍රේඩ් එක යමින් තියෙනවා. නමුත් අපි අනිත් ට්‍රේඩ් එක බැලුවොත් already profit target reach කරලා තියෙනවා. ඉතින් Twitter එක ඔයාලට ඉතාම වැදගත්. ඒ Twitter එක අනිත් එක මම වැදගත් තොරතුරු ගණනාවක් ෂෙයා කරනවා. මේ charts මේක chain link සම්බන්ධ තොරතුරක්. ඉතින් මේවා ඔයාලට වැදගත් වෙවි. ඒ නිසා පහළට මේ ඇවිත් බලන්න. මේ crypto space එකේ මගේ දිනක කාලෙන් වැඩියම ගත වෙන්නේ crypto space එක ඇතුලේ. ඔයාලා එක්ක වීඩියෝ එක බලන් දෙනවා, ඊට පස්සේ ඔයාලගේ වැඩ නැත්නම් වෙනත් වැඩවල යෙදෙනවා. මගේ ෆුල් ටයිම් වැඩේ මේක. ඒ නිසා මම මේකට අවශ්‍ය තොරතුරු මිලදී අරගත්ත නිවුස් වගේ ඒවා තියෙනවා, නිවුස් සබ්ස්ක්‍රිප්ෂන්. ඒවා ඔයා මිලදීගෙන ඔයාට තනියෙන් පාවිච්චි කරන්න බැරි නිසා තමයි මම මිලදීගෙන ෂෙයා කරන්නේ. ඉතින් ඒ තොරතුරු ඔයාට වැදගත්. ඒ නිසා අපේ Twitter එක associate කරන්න, Telegram group එක associate කරන්න අමතක නොකර. day trade කරන්න, swing trade කරන්න interested නම් ටිකක් වැඩි කාලයක් යොදලා එතකොට ඔයාලට පුළුවන් Patreon group එකටත් සම්බන්ධ වෙන්න. Patreon එක link mail සියල්ලේ links තියෙනවා මගේ description box එකේ පහළ YouTube video වල. වෙන කොහෙවත් තියෙන links use කරන්න එපා. වගේම ලොකු අනුතුරු ඇඟවීමක් කරන්න ඕන. ඔයාලා Telegram group එකට join වුණ සැනින් මගේ profile picture එක දාලා වෙන user ID එකකින් ඔයාට මම එවන විදිහට එවනවා investment plan එකක් කියලා එකක්. ඒ මම නෙමෙයි, මතක තියාගන්න. ඒක වෙන user ID එකක්. මගේ මේ group එකේම ඉන්න scammer කෙනෙක් මේක ඇතුළෙම ඉන්නවා. ඉතින් මේකේ දැන් මේ වෙනකොට 6674ක් ඉන්නවා. මේකෙන් කවුද කියලා අල්ලන්න බෑ. ඒක අල්ලන්න තරම් මම එක්ස්පර්ට් කෙනෙකුත් නෙවෙයි IT පැත්තේ. ඉතින් මම උත්සාහ කරනවා. නමුත් මේ link එක තියෙනවා YouTube video description box එකේ. මේකෙන් join වෙන්න. මේකෙන් join වුණත් ඔයාට එනවා profile picture එක දාලා මම එවන විදිහටම investment plan එකක්. ඒව අහුවෙන්න එපා. මම Telegram එකේ කිසිම investment plan එකක් කිසිම කෙනෙකුට එවන්නේ නැහැ. ඉතින් ඒ නිසා ප්‍රවේශම් කරගන්න. සල්ලි විශේෂයෙන්ම අලුත් අය ක්‍රිප්ටෝ ස්පේස් එකේ ඉන්න අලුත් අය මේවා ක්‍රිප්ටෝ දැනගන්නවට වැඩි වැදගත් වෙනවා. මේ ක්‍රිප්ටෝ වලින් ඔළුව බේරගෙන ඉන්න හැටි දැනගන්න එක. ඒ නිසා මතක තියාගන්න මම කිසිම වෙලාවක සල්ලි ඕගොල්ලෝ වෙනුවෙන් ඉන්වෙස්ට් කරන්න මට ලයිසන් නැහැ. ඒක කැනඩාවේ ඉලීගල්. ඒව කරන එක ක්‍රිමිනල් ඔෆෙන්ස් එකක්. ඒ නිසා මම ඒවා අත තියන්නේ නැහැ. මම නෙමෙයි. ඔය ඇවිල්ලා ස්කෑමර්ස්ලා. ඒ නිසා ප්‍රවේශම් වෙන්න විශේෂයෙන්ම අලුත් අය. මේ chart එක අපි නිතර කතා නොකරත් බලන්න වැදගත් chart එකක්. පසුගිය කාලේ NFT collapse වීමත් එක්ක බෝඩේ yacht club එක network එකට ඒ group එකට අයිති ape coin එකෙත් පසුගිය කාලේ ලොකු collapse වීමක්. price එක මේ ඩොලර් 20 ගණන් වල ඉඳලා drop වුණා ඩොලර් 2කට. මේක අපි weekly මේ පේනවාට ඩොලර් 2 මේකේ loss level එක ගියා. දෙකෙනුත් වැටුණා 1.71කට වැටුණා. හැබැයි 1.71කින් නැවත දැන් 1.2කින් පහළට වැටුණාම ඊට පස්සේ 2 resistance එකක් වෙනවා. අපි දන්නවා support එක break වුණාම පහළට
ඊට පස්සේ support එක strong resistance එකක් වෙනවා. එතකොට අපි බැලුවොත් ඩොලර් 2 සීමාව බෝඩ් ඒප් එකේ ඩොලර් 2 මෙන්න මේක තමයි ඩොලර් 2 මාක් එක දාන්නේ මම ලයින් එකක් දාන්න යන්නේ මෙන්න මේක තමයි ඩොලර් 2. එතකොට මේ දෙකෙන් වැටිලා කොහොම නමුත් අවස්ථාවක් try කරා fail වුණා. නමුත් දෙවෙනි අවස්ථාව දැන් අද දවසේ ඒක සාර්ථක බව පේන්න තියෙනවා ඒප්. ඉතින් මේ ඒප් එක whale activities එකම price pump වෙන බව මේ දෙකෙන් පල්ලහැදී එකතු කරගත්ත whalesලා මේ වෙනකොට price එක දෙකෙන් උඩට push කළ බව පේන්න තියෙනවා. ඉතින් මේක දැන් price එක පොඩි trend channel එකකිනුත් අද දවසේ මෙන්න මේ වගේ channel එකකිනුත් clear වෙන බව පේන්න තියෙනවා. ඉතින් වැදගත් මේක ඩොලර් 2 උඩ establish වෙනවද කියලා බලන එක පෙන්නීම බැලුමට ඒක එහෙම වෙන බව පේන්න තියෙනවා. මේ මොහොත වෙනකොට මේ පහළ stochastic එකත් පැහැදිලිවම trending upwards. ඉතින් price එකේ ඊළඟ local resistance එකක් සාමාන්‍යයෙන් 2.35-40 region එකේදී මුණ ගැහිමට නියමිතයි. නමුත් එතෙක් සාමාන්‍යයෙන් තව 20%ක් 25ක් price එක pump හැකි. මේක pump වෙන්න හේතුව ඇත්තටම මේක අද වාර්තා කරන Bitcoin bounces back from all time lows on big whale support. Moving මේ world charts දාලා තියෙන මෙන්න මේ chart එක බලන්න මේක මේ wedge breakout එක තමයි ආකුවේ as expected මේක දැන් bottom එකෙන් move වුණ බව look on chain කියන මේ maki big brother කියන්නේ මේ ape buy කරන whale කෙනෙක් ඩොලර් 2කින් වැටෙනවත් එක්කම පෞගේ කාලේ මේ ලොමේ තියෙන activities buy කරපුවා ඊට පස්සේ දෙකෙන් උඩට ආවට පස්සේ price එක sell කරන්න පටන් ගත්ත බව සඳහන් වෙනවා. ඒ නිසා දැන් තක්කහනියක් මේ මාකිගේ sell orders වලට ඔයා buy කරන්න යන්න එපා. දැන් price එක $2 වල hold වෙනවද කියලා බලන එක තමයි වැදගත්. මේ pump එක ආයමත් වැටෙන්න පුළුවන් ඩොලර් 2 උඩට ඊට පස්සේ බලන්න $2 වලදී මේ කලිනුත් ඒ වගේම pump වුණා ඊට පස්සේ collapse වුණා. right ඩොලර් 2ට උඩින් ඒ නිසා වැදගත් මේ ඩොලර් 2 උඩ price එක hold කරලා bounce වෙනවා නම් ඊට පස්සේ මේ 2.10 වගේ area එකකින් ඒ retest buy එක ගන්න එක තමයි සාර්ථක දැන් ගන්නවට වඩා. මොකද මේ whalesලා sell කරනවා ඒගොල්ලෝ 1.70-80 හරියින් එකතු කරපු ටික profit ගන්න නිසා. Ethereum layer 2 සම්බන්ධයෙන් වැඩි අවධානයක් යොමු කරන්න කියලා මගේ හිත කියනවා. ඒකට හේතුව මේ chart එක බලන්න මේකේ පෙන්වන්නේ red patch එක පෙන්වන්නේ Ethereum layer 2 activities පහළ blue line එකේ පෙන්වන්නේ Ethereum වල mainnet transactions. එතකොට මේකේ transactions per second බැලුවොත් අපි මේ math භාගයේ Ethereum වල transactions per second සිදුවෙන ප්‍රමාණය drop වීමක් පෙන්වනවා. blue line එකේ drop වීම වගේම red line එක step by step increasing මේ math දින 30 බලපුවම අගෝස්තු 12 ඉඳලා 13 14 වගේ පැහැදිලි increase එකක් 14 නෙමෙයි 14 අදනේ දැන් ඊයේ අද පැහැදිලිව increase වෙන අතර Ethereum drop වෙන බව පේන්න තියෙනවා. එකම ඒ කතාවම තමයි overall one year බැලුවත් මේ අග භාගය වෙනකොට අගෝස්තු මාසෙ වෙනකොට පැහැදිලි drop එකක් Ethereum transactions Ethereum layer 2s වල පැහැදිලි increase. ඉතින් layer 2s කියලා බලපුවම විශේෂ අවධානයක් යොමු කරන්න layer 2s ගන්නවත් වෙනවා Matic, Base, Arbitrum, ඊළඟට Optimism, Starknet, Immutable X ආදී වශයෙන් mainly ඒ සම්බන්ධයෙන් අවධානය යොමු කරන් පැහැදිලිවම අපිට පෙන්නනවා මේකේ use cases නැත්නම් ඒවා usage එක වැඩි වෙලා තියෙන බව. ඒ වගේම ඉතින් token unlock සම්බන්ධ එකක් නෙවෙයි unlock සම්බන්ධ විශේෂ අවධානයක් යොමු කරා. හෙට දිනේ token unlock එකක් තියෙනවා. ඔය sand trade එකක ඉන්නවා නම් percentage supply එකකින් 17ක token release එකක් වෙනවා $142ක sand ගැන watch එකේ ඉන්න short opportunity එකක් තිබ්බොත් ගන්න පුළුවන්. වගේම 26 අගෝස්තු ළඟට මේක දින පිළිවෙලට දාලා නැහැ. දැන් අපි අද 14ට කලින් වැඩන්නේ අපි බැලුවොත් 14 තියෙනවා ඊට පස්සේ ආයි තියෙන්නේ ළඟම 26 අගෝස්තු 21 තියෙනවා. අගෝස්තු 21 තියෙනවා injective protocol 3.4% supply එකට add වෙනවා. ඊළඟට අගෝස්තු 26 තියෙනවා avalanche වගේම තව එකක් තියෙනවා lido. මෙන්න මේ සම්බන්ධයෙන් අවධානය යොමු කරන්න. ආයි 30 වෙනිදා තියෙනවා optimism. මේක තමයි ළඟ එන token unlocks. overall crypto market එක මේ මොහොතේ බැලුවොත් sideways යන්නේ market cap එක ඊයේ ගන්නමයි 1.17 trillion. bitcoin price එක 29314යි. අපි bitcoin price එක බැලුවොත් මේ තියෙන 15 minute chart එක අපි 4 hour වගේ බැලුවොත්
මෙන්න මේක තමයි 4 hour chart එක ආයමත් trending downwards price එක slightly weakness එකක් පෙන්වනවා. නමුත් මේ white line එකේ resistance එක කලින් දැන් support එකක් එතන hold කර බව මීට පැය කිහිපයකට කලින් පැහැදිලිව පේනවා. ඉතින් බලමු 29000 මේ level එක 29250 සහ 4 hour chart එකේ මේ වැදගත්ම level එක මේ purple moving average එක 29500 region එක පසු කිරීම වැදගත් වෙනවා Bitcoin වලට. ඒක කෙසේ වෙතත් weekly chart එකට අවධානය යොමු කරොත් weekly chart එකේ අපිට පේනවා මේ yellow line එක උඩ price එක තවමත් hold කරා. දැන් සති දෙකක් තිස්සේ 20 period moving average එක උඩ. ඒ වගේම මේක ටිකක් zoom out කරොත් මෙන්න මේ inverted hammer එක සාමාන්‍යයෙන් support එකක් උඩ එනවා නම් ඒක reversal එකක් විදිහට ගන්නවා. inverted hammer එක කියන්නේ නිකන් මිටියක් අනිත් පැත්ත හැරුවා වගේ. මේ තියෙන මිටියේ හිස මේ තියෙන මිටියේ හිස ඊට පස්සේ මේක තමයි මිටියේ handle එක right. මේක මේ වගේ white line එක මම ඇදලා තියෙනවා වගේ support එකක් උඩ මේ වගේ හිටියම සාමාන්‍යයෙන් reversal එකක්. එවැනි candle එකක් නෙමෙයි වෙන candle දෙකක් මේ වෙනකොට ගිය සති දෙක පුරාවට මේ 20 උඩ create වෙලා තිනවා. මේක හැබැයි මීට වඩා effective මේ 15 wick එකක් නැතුව create වුණා නම් මේක hammer එකක් නෙමෙයි. ඒක dodgy එකක්. ඇත්තරම මේ 15 wick එකක් මේකේ තියෙනවා. ඒ නිසා ඒක hammer කියලා ගන්න බෑ. ඒක dodgy එකක්. නමුත් dodgy දෙකෙන්ම පේනවා සති දෙකක් තිස්සේ decision එකක් නෑ. dodgy එකක් කියන්නේ indecision candle එකක්. ඒ කියන්නේ market එක up the down ද කියලා investors අර හිතා ගන්න බෑ. මේ candle එකේ open close දෙකම almost එක සමානයි. ඒ කියන්නේ direction එකක් නෑ. investorsලා තුෂ්ණිම් භූත වෙලා බලන් ඉන්නවා වගේ තත්ත්වයක් තියෙන ඊළඟට මොකද වෙන්නේ කියලා. නමුත් ඒකෙස්සත් මේ support එක උඩ මේ දෙකම හැදුන එක support එක 20 beat කරගන්න බැරි වුණ එක weekly candle එකේ වගේ මේ white line එක support එකක් ඒක උඩ hold වෙන එක සහ මේ ලොකු green candle එකේ weekly candle එකේ මේක 2023 ජූනි 3 වෙනි සතියේ candle එක මේකේ 50% level එක beat කරගන්නත් බැරි වුණා. ඒකත් ජයග්‍රහණයක් buyers ලගේ. ඒ නිසා overall බැලුවම කවුරු මොනවා කිව්වත් මට නම් Bitcoin bullish මේ වෙනකොට short term පොඩි pull back එකක් තිබ්බත් Bitcoin weekly chart එකේ medium term ඉදිරි මාසය පැහැදිලිවම bullish බව තමයි මට නම් පේන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම moving average බලුවත් rising 200 period moving average මේ purple line එක rising 20 period moving average මේ yellow line එක ඊට පස්සේ තව එකක් වෙනනම් rising 50 period moving average. ඉතින් ඉදිරියේදී golden cross එකක් හැදෙන්නත් ගොඩක් දුරට මේ death cross එක අසාර්ථකයි මේවර මේ 50 215ට කපන එක. death cross එක සාර්ථක වෙන නම් මේ 200 rising 215ට කපලා වැඩක් නැහැ. ගොඩක් කලාට rising 200 උඩට කපපුවම golden cross එක ඊටාම සාර්ථක වෙන්න පුළුවන්. ඉදිරි දැන් මේ යන විදියට මේක මේ වගේ ගියොත් ඉදිරි මේක cross වෙයි ඔක්තෝබර් නොවැම්බර් වගේ මේක cross වෙනවා golden cross එකක්. එහෙම නොත් halving එකට මාස 6ක් තියලා Bitcoin price එක pump වෙන්න ගොඩාක් දුරට chance එකක් තියෙන බවත් මතක තියාගන්න. Cryptocon දාපු මෙන්න මේ chart එකේ තමයි වැදගත් chart එක. මේක පෙන්නන්නේ Bitcoin 3 months old coins වල moving average එක. එතකොට මේ 3 month old coins වල දැන් මේකේ පහළ black line එක Bitcoin price එක. එතකොට yellow line එක තමයි 90 days coin days destroyed කියලා කියන්නේ. එතකොට ඒක තමයි 3 month old coins වල moving average එක. ඒකේ price එක hike එකක් යනකොට yellow line එක pump වෙනකොට පහළ ඔයාට පේනවා ඒකම මේ green ඉර උඩට තියෙන Bitcoin price එක පැහැදිලි increase එකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම 90 day moving average drop වෙනකොට Bitcoin price එක stagnant නැත්නම් sideways කියලා තියෙනවා. දැන් මේ වෙනකොට extreme right end එකේ බැලුවොත් ඔයාට පේනවා 3 month old coins වල moving average එක අගෝස්තු මාසේ pump වෙනවා. ඒක pump වෙනවා කියන්නේ සාමාන්‍යයෙන් ඒක pump වෙනවත් එක්කම Bitcoin price hike එකකට යා යුතුයි. ඉතින් මේක ඉතාම වැදගත් කැලලක්. මේ 90 days coin days destroyed කියන moving average එක මේ bottom එකේ ඉඳලා pump වෙව Bitcoin ළඟ එන price increase එකකට අතවහන බව තමයි පෙන්වන්නේ. Well news එක කොහොනම් ADA ගැන Cardano whale steadily accumulating ADA despite price drop කියලා තිනවා. price එක කොච්චර මගේ පෙන්වනවා ADA ගැන වැටුණත් whales-ලා ADA එකතු කරන එක නවත්තලා නැති බව මේක අනාවරණය කරන්නේ sentiment ඇතරම Cardano
Number of addresses holding 100,000 plus ADA has returned to highest level since April 2022. Price drop වෙනකොට මේකේ වේල්ස්ලා ඩිබ්බයි කරලා තියෙන බව මේ yellow line එක වල පේනවා. වගේම මේ අන්තිම green block එක ඒක තමයි accumulation period එක. මේ whales dump කරපු block එක ඒක අවසానයි. දැන් accumulate කරන්න පටන් ගන්න තියෙනවා. දැන් 729 කියන්නේ හොඳ level එකක් බව මම ඊයේත් කිව්වා පෙරේදත් කිව්වා. ඒ බව whalesලත් සනාථ කරලා තියෙනවා. මතක තියාගන්න trading වලදී investing වලදී whalesලා හිතන විදියට හිතන්න පුරුදු වෙන්න. at least whalesලා කරන දේ ඒ අවස්ථාවම ඒ කාලවකවානුවේම copy කරන්න පුරුදු වෙන්න. එතකොට මේගොල්ලෝ තමයි ගඟ ගලන අත තීරණය කරන්නේ. ඉතින් එතකොට අපිට පහසුයි ඒ අතට ගියාම whalesලත් එක්ක හැප්පෙන්න ගියාම තමයි ගොඩක් වෙලාවට trades loss වෙන්නේ. Argentina පැත්තේ මේ news එකේ pro Bitcoin candidate wins primary elections in Argentina. මේ candidates ලා ලෝකෙ පුරා දැන් Bitcoin support කරන අය ජයග්‍රහණය කරමින් ඉන්න බව තමයි Javier Milei තමයි මේ ජයග්‍රහණය මේ Javier Milei වගේම Javier Milei ගේ පාටි එක El Salvador විසින් Bitcoin city එකක් මෙතින්නේ El Salvador set to build the first ever Bitcoin city in the world කියලා 2021 නොවැම්බර් 21 කියනකොට ඒකටත් සුබපතල message දාපු පාටි එක ඒකෙසේ වෙතත් ඔන්න Bitcoin වලට support කරන Argentina දාන ලෝකෙ වැඩිම inflation තියෙන රට candidate දෙන්නලා තියෙන බව වාර්තා වෙනවා. Bitcoin ආකයිව් කියන මේ කතාව බලන්න මෙන්න මේ කාරණා තුනෙන් එකක්වත් තාම Bitcoin වල price වෙලා නැහැ කියලා. මේවට Bitcoin වල value එකක් තාම ආරෝපණය වෙලා නැහැ කියලා එකක් තමයි BlackRock වලට Bitcoin spot ETF approval එකක් එන එක. ඒක තාම Bitcoin වල price වෙලා නැහැ. ඒ අනුව Bitcoin price එක ගිහිලා යන්න නියමිතයි. ඊළඟ කාරණාව තමයි මම කලින් පෙන්නුවා Argentina යානු experience එක නැත්නම් example එක ඉදිරියේදී ආජන්ටිනාව Bitcoin adopt කිරීමේ ලොකු chance එකක් තියෙන බව. එතකොට ඒක US dollar billion 630ක economy එකක් තියෙන රටක්. ඒක price වෙලා නැහැ Bitcoin වලට. අනිත් එක තමයි ඇමරිකාවේ pro Bitcoin president කෙනෙක් elect වීම කියන කාරණාව price වෙලත් නැහැ. ඉතින් මේ තුනම Bitcoin වලට price වෙන්න 2024 වර්ෂයේ ගොඩක් දුරට chance එකක් තියෙනවා. 24 25 Bitcoin halving එක සහ halving එකෙන් පස්සේ අවුරුද්ද මේ සියලු කාරණා Bitcoin වල price වෙමින් තියෙනවා. තාම really price වෙලා නැති බව මතක තියාගන්න. ඒක ඉස්සරහට bad news එකකුත් තියෙනවා. හිටපු SEC chief කියන්නේ හිටපු executive කෙනෙක් වන John Reed Stark කියනවා ඔය කොච්චර කිව්වත් SEC එක වර්තමාන Gary Gensler යටතේ නම් කොහොමදවත්ම Bitcoin spot ETF එක අපිට වෙන්නේ. එහෙම වෙන්න නම් Republican president කෙනෙක් Trumpගේ පක්ෂයෙන් president කෙනෙක් ආයුතු ඊට පස්සේ එන SEC chief ගොඩක් වෙලාවට Bitcoin spot ETF එකකට approval දෙන්න chance එකක් තියෙනවා කියලා යනෝ ටික කාලයක් බලන් ඉන්න වෙන බව පේන තියෙනවා. මේ තියෙන මේ වෙනකොට Patreon එකේ මේ මොහොතේ enter වෙච්ච trade එකක් Ripple වල මේක දැන් enter වුණා විතරයි. ඉදිරියේදී මේකේ ප්‍රතිඵල බලන්න පුළුවන්. day trade කරන්නවත් interested නම් සම්බන්ධ වෙන Patreon එකට link එක තියෙනවා YouTube video description box එකේ. දැන් day trading විතරක් නෙමෙයි swing trading උත් Patreon එකේ available. swing trading interested නම් පහළ tier එක නෙමෙයි ඊට කලින් ඊට උඩ tier එකේ ඉඳලා තියෙන ඕන tier එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් එහෙනම් මම වීඩියෝ එක හමාර කරන්න අද දවසේ එක වීඩියෝ එකක් ඔයාලට ලැබෙන්නේ. ඒ සම්බන්ධව වාගේ රෙස්පොන්ස් එක දාන්න ඔයා එකකට කැමතිද තුනකට කැමතිද කියලා. ඒ විසුපුරුදු විදිහට වීඩියෝ ලයික් කරන්න, channel එක subscribe කරන්න, Twitter එකට join වෙන්න අමතක කරන්න එපා. Twitter එක 5000 reach කරන්න ඔයාගේ help එක අවශ්‍යයි. ඉතින් සම්බන්ධ වෙලා යන link එක තියෙනවා පහළ description box එකේ. එන හැමෝම අතලු වීඩියෝ එකක් සුබ දවසක්.